හොඳයි දැන් අපි බලමු මොනවද ලෙජන්ඩ් කියන්නේ කියන එක. එතකොට ලෙජන්ඩ් ගැනත් ඔයාලට අයිඩියා එකක් තියෙන්න ඕනේ. ඔයාලා ෂීට් එක හදානකොට ලෙජන්ඩ් ඔයාලට දාගන්න පුළුවන් ඔයාගේ ෂීට් එකට details හොඳට පෙන්වන්න ඕන නා. ඉතින් ඔයාලට ලෙජන්ඩ් එකක් ඕපන් කරගන්න පුළුවන්, හදාගන්න පුළුවන් view වල මෙන්න මෙතන තියෙන ලෙජන්ඩ් කියන එක මෙතනින් ඔයාලට කියලා පළවෙනි එකට දෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට project browser එකේ ඔයාලට මෙන්න මෙතන තියෙනවා legend කියන එක. ඉතින් legend එකට අපිට යන්න පුළුවන් right click කරලා new legend. ඊට පස්සේ මෙතන legend එකට නමක් මම මෙතන do කියලා දෙන්න. do කියලා දීලා මෙන්න මෙතනින් අපිට scale එකක් දෙන්න පුළුවන්. මෙතන දැන් එක අටින් එක දීලා නැත්නම් ඔයාලට ඒක දී ගන්න පුළුවන්. එහෙම නැත්නම් වෙන scale එකක් ඔයාලට දෙන්න. ඔයාලට කැමති එකක් ඒකට දෙන්න පුළුවන්. සාමාන්‍යයෙන් එකට අටින් එක ගැලපෙනවා. ඊට පස්සේ okay කරන්න. okay කරාට පස්සේ මෙන්න මේ විදිහට legend එක open වෙනවා. අපි මෙතෙන්ද කියලා බැලුවොත් legend එක අපි හැදලා තිනවා do එක. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ මේකට අවශ්‍ය දේවල් දාගන්න එක. ඔයාලට details දාගන්න පුළුවන්. ඔයාලා යන්න annotate එකට. annotate එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් component එක. component එකේ ඔයාලට පල්ලෙහාම තියෙනවා. අපි මේක ඉස්සෙල්ලා පාවිච්චි කරන හදද්දි මෙතන තිබ්බේ නැහැ. ඔයාලට මතක ඇති අපි detail component ගන්නකොට මේක අපිට active වෙලා තිබ්බේ නැහැ. නමුත් දැන් මේක active වෙලා තියෙනවා. ඉතින් මේක click කරාට පස්සේ අපිට පුළුවන් component ගන්න. මෙන්න මෙතනින් වැටලා තියෙනවා families කියලා. මෙතනින් ගිහිල්ලා ඔයාලට දෙන්න පුළුවන් මොන families. ඒ කියන්නේ අපි drawing එකේ පාවිච්චි කරපු families ඔක්කොම මෙතනින් පෙන්නනවා පුතේ. හරි. මෙතනින් මම ගිහලා draw එකක් select කරගන්නවා. draw එක select කරගත්තට පස්සේ මට මෙන්න මේ විදිහට මේක පෙන්නනවා. හරි. මේක පෙන්නන එක අපිට පුළුවන් වෙනස් කරගන්න. මෙන්න මෙතනින් view එකෙන් අපිට පුළුවන් මේක font එකද back එකද ඒ විදිහට වෙනස් කරලා මම font එක දෙන්න. font එක දුන්නාට පස්සේ ඔයාලට පේනවා මේ විදිහට තමයි දොර තියෙන්නේ කියන එක මෙයා පෙන්නනවා. මේ විදිහට click කරගත්තාට පස්සේ අපිට මේ දොර මෙතෙන්ද තියාගන්න පුළුවන්. ඊට පස්සේ අපිට වෙන දොරක් අවශ්‍ය නම් මේකට ගිහිල්ලා වෙන දොරක් අපිට ආය දෙන්නත් පුළුවන්. හරි. මේ දොරත් අපිට මෙහෙන් තියාගන්න පුළුවන්. හරි. මේ එකම දොර නැවිලා තියෙන්නේ. අපි වෙන එකක් බලමු. හරි. එතකොට මේ විදිහට අපි දොර තියාගත්තට පස්සේ අපිට පුළුවන් ඊට පස්සේ මේ වගේ align කරගන්න. දැන් align කරගන්න ගියොත් එහෙම අපි align tool එකට ගිහිල්ලා align tool එකට ගියා. මෙතන click කරා. මෙතන click කරා. එතකොට මේ දෙක align වෙනවා. ඊට පස්සේ අපිට පුළුවන් මේක අවශ්‍ය නම් annotate එකෙන්ම text එකක් add කරගන්න අවශ්‍ය නම් දාන්න පුළුවන් do. හරි. මේකට ඊට පස්සේ size එකක් දාන්න පුළුවන්. එහෙම නැත්නම් මේක මොන do එකක්ද කියන එක දාන්න පුළුවන්. glass do ඒ වගේ මොකක් හරි එකක් දාන්න පුළුවන්. එහෙම නම් කිරීම කරගන්නවාට පුළුවන් chance එක තියෙනවා. ඊට පස්සේ මේකට අවශ්‍ය නම් dimension එක දාගන්න පුළුවන්. මේකට annotate එකට ගිහිල්ලා මොකක් හරි dimension time එකක් අරගෙන ඔයාලට පුළුවන් dimension එකක් අවශ්‍ය නම් දාගන්න. මෙන්න මේ විදිහට. හරි. එතකොට මේ විදිහට හදාගත්තු එක අපිට පුළුවන් අපේ sheet එකට දාගන්න පැත්තකින්. එතකොට අපිට පුළුවන් මෙතන do වල sizes ටික අපිට පේන විදිහට තියෙන නිසා අපිට ගොඩක් දුරට අඳුර ගන්න ලේසි වෙනවා. මේ විදිහට අපිට window වල do වල අපිට schedule හදාගන්න පුළුවන් legend විදිහට. අපි අන්තිමයට කතා කරමු මේ ටික ඔක්කොම sheet එකට assemble කරගද්දී කොයි විදිහටද මේ ටික sheet එකේ පේන්නේ කියන එක. එතකොට මේ වගේ font style අරම මේවා ටික අපි ඉස්සෙල්ලා කතා කරා වගේම වෙනස්කම් කරගන්න අරම මේවා ටික කරගන්න ඒ විදිහටම පුළුවන් කියන කිසිම ප්‍රශ්නයක් නැතුව.